ලංකා ඉතිහාසයේ සිදු වූ ලොකුම ව්‍යසනයට දින 50ක් ගත වෙලා. පස්කන්දු කඩන් වැටෙනවා, ගෙවල් යට වෙනවා. අහිංසක සත්තු පවා යට වෙලා මැරිලා. දැන් ලොකුම ප්‍රශ්නය පානීය ජලය. හෙලිකොප්ටර් වලිනුත් වතුර බෝතල් අරන් යන්න අමාරුයි. මේකට විසඳුමක් විදිහට World Innovators Foundation එකෙන් පොලිතින් ජල ඇසුරුමක් හඳුන්වා දෙනවා. බය වෙන්න එපා. වතුරේ ගුණාත්මකභාවය බලන්න අපි pH සහ TDS metre ලබා දෙනවා. තරුණ පිරිස ක්‍රියාශීලී කණ්ඩායම් හදාගන්න. අවදානම් නැති පරණ වතුර ලයින් සහ භාවිතයට ගත හැකි ලින් තියෙනවා නම් ඒවා පාවිච්චි කරන්න. අපිට ඔබේ උදව්ව ඕන. පොලිතින් මලු හදන, වතුර බෝතල් කරන ආයතන කරුණාකර අප හා එක්වන්න. මරණාධාර සමිති, හමුදාව, රාජ්‍ය නිලධාරීන්. අපි හැමෝම එකතු වෙමු. උදව් දෙන්න, උදව් ගන්න මේ මහා ජල මෙහෙයුමට එකතු වෙන්න. World Innovators Foundation අමතන්න.